හොඳයි. මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ස්ට්‍රින්ග් ගැන. ස්ට්‍රින්ග් එකක් කියන්නේ කිසියම් වචනයක්. එහෙම නැත්නම් වාක්‍යයක්. අපිට ස්ට්‍රින්ග් එක මම වේරියබල් එක නේම් එකකට දාන්න හැටි print function එකේදී කියලා දුන්නා. එතකොට මම මොකක් හරි වේරියබල් නේම් එකක් ගත්තොත් මොකක් හරි අකුරක් මම ගන්නම් ඒ වගේ ඒ සමානයි මම ගත්තොත් programming කියන වචනේ මේකේ මම වලට කිව්වා a කියන variable එකට මේ programming කියන වචනේ string එකක් විදිහට ගන්න නම් එයා මාක් වෙන්න ඕනේ මෙන්න මේ double quotation ඇතුලේ. හරි. එතකොට මේ a කියන variable එක programming කියලා මතක තියාගන්න. දැන් මේක print කරොත් ඒව අපිට programming කියලා. හරි. ඊට පස්සේ මෙන්න මේ string වල අපි ගන්නවා ඛණ්ඩාංක. එතකොට ඛණ්ඩාංක තියෙනවා ධන ඛණ්ඩාංක සහ ඍණ ඛණ්ඩාංක කියලා. මෙන්න මේ විදිහට. මේ programming කියන වචනේ මෙන්න මේ දකුණු පැත්තට යන එක ධන ඛණ්ඩාංක කියලා ගන්නවා. වම් පැත්තට ඍණ ඛණ්ඩාංක කියලා ගන්නවා. එතකොට programming කියන වචනේ මේ විදිහට ගත්තාම අකුරු තියෙන ඔක්කොම 11. 14ට යනකොට පළවෙනි අකුරේ ඛණ්ඩාංක 0 කියලා ගන්න. දෙවෙනි අකුරේ ඛණ්ඩාංක 1යි. තුන්වෙනි අකුරේ ඛණ්ඩාංක 2යි. හතරවෙනි අකුරේ ඛණ්ඩාංක 3යි. ඒ විදිහට කියලා 11 වෙනි අකුරේ ඛණ්ඩාංක 10යි කියලා තමයි ගන්න. එතකොට අනිත් පැත්තට එනකොට ඍණ ඛණ්ඩාංක ගත්තාම programming කියන වචනේ අන්තිම අකුර. ඒ කියන්නේ ඕනෑම වචනයක අවසානයේ ඉඳන් එනවනම් ඍණ අතට තමයි එන්නේ. එතකොට අවසානම අකුර ඍණ 1යි. එතකොට ධන අතට යනවනම් මුල් අකුර පටන් ගන්න බිඳුවෙන්. බිඳුවේ ඉඳන් නම්බර්ස් ටික මාක් වෙගෙන යනවා. එතකොට අනිත් අතට එනවනම් අවසාන අකුර අපි ගන්නේ ඍණ 1යි කියලා. හරි. දැන් අපි මේක බලමු. මට ඕනේ නම් මොකක් හරි වචනයක පළවෙනි අකුර print කරගන්න. එතකොට මම දැන් ගත්තා variable name එකක් variable name එක a කියන එකට programming කියලා. මට ඕන නම් programming කියන එකේ පළවෙනි අකුර print කරගන්න. මම ඒක අපිට යන්න පුළුවන් ඍණ ඛණ්ඩාංක වලින් යන්න ඇත්තටම ලොකු වචන නම් අපිට අකුරු ගණන් කර කර ඉන්න ඕනේ. ඉතින් එහෙම එතකොට අකුරු ගණන් කරනවට වඩා මට ලේසි ධන ඛණ්ඩාංක වලින් යනවා. එතකොට ධන ඛණ්ඩාංක වලදී මම කිව්වා මොකක් හරි string එක පළවෙනි අකුර යගන්නේ 0යි කියලා. එහෙනම් මට මෙතනින් දුන්න හැකි print ඒක දෙන්නේ එහෙමයි. ඔයා මෙතන දාලා තියෙන variable name එක දෙන්න ඕන. එතකොට a ඊට පස්සේ මෙන්න මේ කොටු අරහන් දාන්න. ඒ කොටු අරහන් ඇතුලේ ඔයාට ඕන index එක දාන්න ඕන. දැන් පළවෙනි අකුර index එක අපි දානවා 0යි කියලා. හරි. දැන් මේක print කරොත් හරි. මේකේ programming කියන එක print වෙනවා මේ උඩ print එක නිසා. a කියන එකනාගේ බිඳුව පළවෙනි අකුර b. එහෙම නැත්නම් මට ඔක දෙන්න පුළුවන්. මම කිව්වේ අකුරු ගණන් කරන්නේ නැතුව අකුරු ටික ගණන් කරා නම් මට ඔක ඍණ ඛණ්ඩාංක වලින් දෙන්න පුළුවන්. ඍණ 11 කියන එක. එතකොට අකුරු ගණන් කරන්නේ නැතුව ඉන්නවනම් ඕනෑම එක පළවෙනි අකුර print කරගන්න මට දුන්න හැකි. ඒ string එක දාලා තියෙන variable එක name එක වාරයක් කොටු අරන් ඇතුලේ බිඳුව කියන එක. හරි. දැන් මේකේ අපි අකුරු ගණන් කරා. මේ පැත්තට තියෙන p කියලා index එක ඍණ 11යි. අපි බලමු ඍණ 11 දාලා ඍණ 11. දැන් මේක print කරොත් වලට වෙනවා a p අකුර print වෙනවා. හරි. ඒ වගේම අන්තිම අකුර print කරගන්න ඕන නම් අපි මොකක් හරි වචනයක අකුරු ගාන කීයද කියලා දන්නේ නැත්නම් එතකොට ඒකට අපිට තියෙන ලේසිම ක්‍රමය ඍණ ඛණ්ඩාංකයට යන එක. මොකද ධන ඛණ්ඩාංකයෙන් යනවනම් අපි දැනගන්න ඕන මේකේ අකුරු ගාන. මොකද programming කියන එකේ අකුරු තියෙනවා 11. ඒක එතකොට අන්තිම අකුර index එක වෙන්නේ ධන ඛණ්ඩාංක වලින් 10යි. ඒක අපි දැනගන්න ඕනේ. එහෙම නැතුව අපි අකුරු ගාන ගණන් කරන්නේ නැත්නම් අපිට කෙලින්ම යන්න පුළුවන් ඍණ ඛණ්ඩාංකයට.
මොකද ඍණ කණ්ඩාංගේ පටන් ගන්න අන්තිම අකුරෙන්. එතකොට එයාගේ ඉන්ඩෙක්ස් එක ඉන්නේ ඍණ 1. එහෙනම් මට දුන්න හැකි මෙතන print බිංදුව එනකොට මම දානවා ඍණ 1. එහෙනම් අපිට print වෙන්න ඕන G අකුර. හරි. මේ විදිහට print වෙනවා. ඒ වගේම අකුරු අපි ගණන් කරා නම් මෙතෙන්ට ධන කණ්ඩාංක වලින් එන විදිහට 10 දැම්ම හැකි. ඍණ 1 එහෙමම තියනවා. අලුත් print එක මම දෙන්නම් 10 කියලා. හරි. දැන් මේක රන් කරමු. ඔයාලට වෙනවා 8G අකුරු print වෙනවා. හරි. ඒ වගේම මට ඕන නම් මේකේ කිසියම් පරාසයක් print කරගන්න. උදාහරණයක් විදිහට මේ වචනේ මට ඕනේ ඒ අකුර දක්වා print කරගන්න. එහෙනම් මට කිය හැකි අර for loop වල වගේ කමා වෙනකොට 32 දාලා බිංදුවේ ඉඳන් 5 දක්වා print වෙන්න කියලා. හරි. දැන් අපි මෙතන print කරලා ඒකේ කෝඩ් එක දීලා බලමු. print වෙන්න a කියන string එකේ බිංදුවේ ඉඳන් මෙතෙන්ට අපි දානවා මෙන්න මේ 32. එතකොට a දක්වා නම් a වල ඉන්ඩෙක්ස් එකේ තියෙන කීයද? 5. 5. ඊට පස්සේ මේක වහලා print කරමු. ඔයාලට පේනවා එතකොට a දක්වා නෙමෙයි print වෙන්නේ r අකුර දක්වා. හරි. r අකුර දක්වා print වෙනවා. ඒක වෙන්නේ මෙහෙමයි. for loop වල වගේමයි. අපි මෙතන දෙන අගයට වඩා එකක් අඩු එක තමයි මෙතෙන්ට වැටෙන්නේ. ඉතින් ඒක නිසා අපිට මොකක් හරි අගයක් දෙන්න ඕන නම් ඒක ඉන්ඩෙක්ස් එකට වඩා එකක් වැඩි ඉන්ඩෙක්ස් එක දෙන්න ඕන. උදාහරණයක් විදිහට මම දැන් මේකේ a දක්වා print කරගන්න ඕන නම් මම මෙතන අර දීපු එකේ අන්තිමේටම දෙන්න ඕනේ 6 කියන එක. හරි. එතකොට මම මේක 6 කරන්න. දැන් මේක රන් කරොත් ඔයාලට ඒ අකුර දක්වා print වෙනවා. හරි. එතකොට මම මේ බිංදුව කියන එක දාන්න නැතුව print එකක් දෙන්න. print a වල බිංදුව දාන්න 32 තිබ්බා. 6 දක්වා bracket එක වහන්න. දැන් මේක රන් කරොත් ඒත් වෙනවා ඒ දක්වා print වෙනවා. ඉතින් මෙතන බිංදුව දුන්නත් එකයි නැතත් එකයි. කිසිම වෙනසක් වෙන්නේ නැහැ. මට ඕන නම් මෙතන o වලින් නම් ඒ දක්වා print වෙන්න. එහෙනම් මම දෙන්න ඕන අර string එකේ දෙකේ ඉඳන් අකුරු දක්වා print වෙන්න ඊට කලින් අකුරු index එක දෙන්න ඕන. පස්සේ අකුරු index එක. එතකොට දෙකේ ඉඳන් 6 දක්වා කියලා දෙන්න ඕන. එහෙනම් මම දැන් මේක දෙකේ ඉඳන් 6 දක්වා කියලා දුන්නොත් ඔයාලට වෙනවා o gr එකෙන් ටික print වෙනවා. හරි. ඒ වගේම මට ඕනි නම් මෙන්න මේ අතර print කරගන්න මේ ඍණ mming මේ ටික අපිට ඕන නම් ධන කණ්ඩාංක වලින් දුන්න හැකි. එහෙම නැත්නම් ඍණ කණ්ඩාංක වලින් දුන්න හැකි. මම ඍණ කණ්ඩාංක වලින් දෙන්නම්. print a වල ඍණ 5 ඉඳන් ඍණ 1 දක්වා. මේක මම රන් කරොත් ඔයාලට වෙනවා mming කියන ටික print වෙනවා. එතකොට හැබැයි මෙන්න මේ g අකුර print වෙන්නේ නැහැ. ඉතින් ඒකට කරන්න තියෙන්නේ ඍණ 5 ඉඳන් මෙතෙන්ට ඍණ 1 දාන්න නැතුව empty string එකක් තියෙනවා. දැන් මේක රන් කරොත් වෙන්නේ මෙන්න
දැන් ඉස්සෙල්ලා කියදුනේ ඍණ 5 තියෙනවා ඍණ 1 තිබ්බහම මෙයාට වඩා එකක් අඩු එක දක්වා තමයි print වෙන්නේ. ඒකින්ද MMIN කියන එක print වෙනවා. දැන් මම කරන්නේ ඍණ 1 කියන command එක නැතුව ලියනවා. එතකොට ඍණ 5 ඉඳන් අවසානයේ දක්වා ටික print වෙනවා. දැන් print කරොත් MMING කියන එකම print වෙනවා. ඊළඟට අපිට ඕන ආහාර කුරින් 10 දක්වා print කරගන්න. මට දුන්නේ කියන print end a කියන string එකේ 1 ඉඳන් 11 දක්වා. එහෙම නැතුව එක විතරක් දීලා 32 විතරක් තිබ්බත් ඒත් print වෙනවා. මම මේක දුන්නොත් දැන් print a වල 1 ඉඳන් 11 දක්වා. ඒ වගේම print end a වල 1 ඉඳන් මුකුත් දෙන්නේ නැතුව වරහන් ක්ලෝස් කරලා දැන් රන් කරනවා. හරි. ඔයාලට වෙනවා මේ දෙකේ කිසිම වෙනසක් වෙන්නේ නැහැ. හරි. ඒ වගේම මට ඕන නම් මේ වචනේ අනිත් අතට print කරන්න මට දුන්න හැකි. ඒ කියන්නේ මෙන්න මේ programming කියන එක මේ අතට නැතුව මේ අතට print කරන්න. එහෙනම් මට දුන්න හැකි programming කියන එකම print වෙන්න දීලා ඒකේ ඍණ 1 කියලා. හරි. ඒ කියන්නේ මේ වගේ print end ඒව එතන මම මුකුත් දාන්න නැතුවම තියෙනවා. ඊළඟට මුකුත්ම දාන්න. එතකොට සම්පූර්ණ මේ කියන එකෙන් print වෙනවා. ඊට පස්සේ මම දානවා ඍණ 1ක්. දැන් මෙතනදී මෙන්න මේ තිත් දෙකක් දැම්මා. දැන් අපි බලමු මේක රන් දීලා. ඔයාලට වෙන programming කියන එක අනිත් අතට print වෙනවා. හරි. එතකොට ඉතින් ඔයාලට ඕන මොකක් හරි වචනයක් programming කියන එකම මෙන්න මේ R අකුර නැතුව G අකුර නැති කියන්නේ අකුරක් කර අකුරක් print වෙනවා. එහෙනම් මට ගන්න තියෙන්නේ අරකම තමයි A වල empty 32ක් තියලා ඊට පස්සේ මෙතෙන් දෙක type කරනවා. අපි අර for loop වලදී කරා වගේ. දැන් මේක run කරමු. programming කියන එක වලට වෙනවා. R අකුර නැහැ. ඊට පස්සේ මෙතන G අකුර නැහැ. ඒ විදිහට අකුරක් කර අකුරක් තමයි print වෙන්නේ. හරි. ඊළඟට මම ගත්තොත් hello world වගේ වචනයක්. ඉතින් ඒකෙදි වෙන්නේ hello world කියන තැනදී ස්පේස් එකක් එනවා. එතකොට එයා ස්පේස් එකක් ගන්න string එකක් විදිහට. එතකොට ඒ ස්පේස් එකටත් index එකක් තියෙනවා. ඉතින් අපි commands දෙන්න ඕන නම් ඒ ස්පේස් එකටත් index එකක් කියන එක මතක තියාගෙන තමයි commands ටික දෙන්න ඕනේ.